Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. low end PC use කරන ගොඩ දෙනෙක්ට දැනටමත් ප්‍රශ්නයක් වෙලා තියෙන සාමාන්‍ය Windows 11 boot කර ගැනීමට තියෙන හැකියාව නැතිවීම හේතුවෙන් Windows අලුත් updates වලට මාරු වීමේ හැකියාවක් නැහැ. මොකද low end PC use කරන නිසා. ඉතින් මේකට solution එකක් විදිහට මේ Tiny11 25H2 Windows latest version එක පාසුවෙන්ම dual boot කර ගැනීමේ හැකියාව තියෙනවා ඕනෙම device එකක. ඉතින් අපිට මේ වැඩේ USB pen drive එකක් නොමැතිව වුණත් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් USB නැතුව දාගන්න ලේසිම සහ ආරක්ෂිතම ක්‍රමය තමයි software එකක් use කරන එක. CMD එකෙන් මේක කරන්න පුළුවන් වුණත් ඒක ටිකක් සංකීර්ණයි වගේම පොඩි වැරදීමකින් මුළු hard disk එකේම partition table එක අවුල් වෙන්න පුළුවන්. ඉතින් මේ කොහොමද? ඒකට ඔයා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන මේ විදිහට type කරලා search කරගන්න. ඊට පස්සේ මෙතන මේ download option යටතේ තියෙන ISO image click කරලා මෙතන මේ තියෙන latest version එක Tiny11 25H2 November 25 ISO image එක download කරගන්න මේ විදිහට. මොකද ඔයා Tiny11 core version එක බැලුවොත් ඒකේ Windows update පහසුකම සම්පූර්ණයෙන්ම අයින් කරලා තියෙන්නේ. ඒ නිසා සාමාන්‍ය version එක Tiny11 25H2 November 25 පාවිච්චි කරන එක තමයි හොඳම. ඊට පස්සේ මේ විදිහට download වුණාට පස්සේ අඩුම GB 50ක්වත් unallocate කරගන්න ඕනේ අපේ device එකේ free space තියෙන partition එකකින්. ඉතින් මේ සඳහා මේ this PC උඩ right click ඔබලා manage දෙන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඊට පස්සේ මේ free space තියෙන partition එක උඩ right click ඔබලා shrink volume දෙන්න. ඊට පස්සේ මේ tab එකේ අඩුම GB 50ක්වත් මේ විදිහට MB වලින් 51200 type කරගන්න. ඊට පස්සේ shrink දෙන්න. ඉතින් මේ විදිහට unallocate කරගත්තට පස්සේ මේ tab එක උඩ right click ඔබලා new symbol volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. යාළුවනේ ඉතින් දැන් අපි මුලින්ම create කරගන්න ඕනේ USB pen drive එක වෙනුවට new partition එකක්. ඉතින් මේ සඳහා GB 6ක් හොඳටම ඇති. ඉතින් ඒ නිසා MB වලින් 61444 මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ volume label name එකත් මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. ඉතින් මේ විදිහට 6GB partition එක create කරගත්තට පස්සේ ඉතිරි unallocate tab එක උඩ නැවත right click ඔබලා new symbol volume දෙන්න. ඊට පස්සේ නැවතත් next දෙන්න. ඊට පස්සේ මේ විදිහට drive letter එකක් select කරගෙන next දෙන්න. ඊට පස්සේ volume label name එකත් මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ finish දෙන්න. ඉතින් දැන් අපි මේ create කරන partition එකට තමයි Tiny11 OS එක install කරගන්නේ. ඉතින් මේ විදිහට create කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට new partition create වෙලා තියෙනවා. යාළුවනේ ඉතින් අපි දැන් මුලින්ම USB pen drive එක වෙනුවට අපි මේ create කරපු 6GB partition එකට අපි download කරපු Tiny11 ISO එකේ files copy paste කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා ඔයා Tiny11 download කරපු location path එකට යන්න. ඊට පස්සේ මේ image file එක උඩ right click ඔබලා mount දෙන්න. ඊට පස්සේ මේ සම්පූර්ණ files ටික මේ විදිහට copy කරගෙන මේ new 6GB partition එකට මේ විදිහට paste කරගන්න. ඉතින් දැන් අපි මුලින්ම කරන්න ඕනේ dual boot හෝ multi boot සැකසීම. ඒ කියන්නේ අපේ පරිගණකය on කිරීමේදී අපිට අවශ්‍ය OS එක select කර ගැනීමට හැකි වන පරිදි boot menu එකක් create කර ගැනීමයි.
ඉතින් මේ සඳහා ඔයා නැවතත් වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ECBCD ලෙස ටයිප් කරගෙන සර්ච් කරගන්න. ඊට පස්සේ ස්ක්‍රෝල් ඩවුන් කරගෙන මේ යට තියෙන up to down site එකේ තියෙන link එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ යට තියෙන get the latest version දෙන්න. ඊට පස්සේ scroll down කරගෙන මෙතන මේ තියෙන download දීලා මේ application එක download කරගන්න. ඊට පස්සේ මේ ECBCD exe file එක open කරගන්න. ඊට පස්සේ මේ setup එක මේ විදියට step by step install කරගන්න. ඊට පස්සේ finish දීලා මේ application එක open කරගන්න. ඊට පස්සේ go දීලා okay දෙන්න. යාළුවනේ ඉතින් අපිට මේ තුලින් පහසුවෙන්ම අපේ පරිගණකයේ boot configuration data manage කරගන්න පුළුවන්. ඉතින් මේ සඳහා අපි දැන් select කරගන්න ඕනේ මෙතන මේ තියෙන add new entry tab එක මේ විදියට. ඊට පස්සේ මේ portable external media යටතේ තියෙන මේ WinPE tab එක select කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන boot entry එකට දාන name එක change කරගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන මේ path යටතේ තියෙන icon එක click කරලා open කරගන්න අපි create කරපු 6GB partition එක. ඊට පස්සේ මෙතන මේ sources folder එක open කරගෙන මෙතන මේ යට තියෙන boot vim file එක select කරලා open දෙන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන plus mark icon එක click කරන්න. යාළුවනේ ඉතින් මේ විදියට successfully වුණා නම් මේ tab එක close කරගෙන restart කරගන්න. You ain't get the fuck out of my way then. Got one life, I won't regret it. I will fight until I get it. I'll look back. ඊට පස්සේ මේ choose an operating system යටතේ Tiny1125H2 select කරගන්න. Yeah, they tell me that I'm never gonna make it. They want me to do so. ඉතින් දැන් අපිට final step එක විදියට තියෙන්නේ Tiny11 setup කරගන්න. ඉතින් මේ සඳහා ඔයා මේ language එකක් select කරගෙන next දෙන්න. ඊට පස්සේ keyboard settings select කරගෙන next දෙන්න. ඊට පස්සේ accept දෙන්න. ඉතින් මේ tab එක යටතේ Tiny11 OS එක install කරන්න අපි කලින් create කරපු new partition එක මේ විදියට select කරගෙන next දෙන්න. ඉතින් මේ විදියට අපිට බලා ගන්න පුළුවන් Tiny1125H2 නැතහොත් Windows 11 මේ විදියට install වෙනවා පහසුවෙන්ම. ඉතින් මේ tab එක යටතේ දැන් select කරගන්න Windows 11 මේ විදිහට. ඊට පස්සේ මේ යටතේ country හෝ region එක select කරගෙන yes දෙන්න. ඊට පස්සේ keyboard layout එක select කරගෙන yes දෙන්න. ඊට පස්සේ skip දෙන්න. ඉතින් නැවතත් Windows 11ම select කරගන්න මේ විදිහට. ඊට පස්සේ name එකත් මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ user password එකත් මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ නැවතත් ඒ password එකම type කරලා next දෙන්න. ඊට පස්සේ මේ tab එක යටතේ security question 3ක් select කරගෙන ඒ ප්‍රශ්න වලට අදාළ answer එක මේ විදිහට type කරගෙන next දෙන්න. ඊට පස්සේ next දීලා accept දෙන්න. ඉතින් අපිට මේ tab එක යටතේ Windows latest features සහ security updates download කරගෙන install කර ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් අපිට මේ update letter දීලා මේ updates පස්සේ download කරගන්න පුළුවන් මේ විදිහට. යාළුවනේ ඉතින් මේ විදියට open වුණාට පස්සේ අපිට දැන් මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් Windows 11 වල. ඉතින් මේ Tiny11 OS එකේ සරලව වෙන්නේ original Windows 11 වල තියෙන අපි වැඩිය use නොකරන වැඩිපුර RAM usage වන ගොඩක් features remove කරලා
ඒ වගේම ගොඩක් ඔප්ටිමයිස් කරලා තියෙන්නේ low end PC වල හොඳට performance කරන්න පුළුවන් විදියට ගේමින් වලටත් ගොඩක් හොඳයි ස්මූත්. ඉතින් අපිට දැන් Windows version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා Windows key එකයි R key එකයි press කරලා run open කරගන්න. ඊට පස්සේ මේ විදියට type කරලා OK දෙන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ version එක 25H2 ඒ වගේම Windows 11 Pro. ඉතින් ඊට පස්සේ ඔයා file explorer open කරගෙන මෙතන මේ තියෙන අපි USB pen drive එක වෙනුවට create කරපු 6GB partition එක delete කරලා තිබුණු partition එකටම shrink කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා මේ tab එක තුල Disk Manager ලෙස type කරලා search කරගෙන මෙතන තියෙන මේ open දෙන්න. ඊට පස්සේ මේ 6GB partition එක උඩ right click ඔබලා delete volume දෙන්න. I feel like life is on hold. Perceptions ඊට පස්සේ මේ free space එක තිබුණු partition එක උඩ right click ඔබලා extend volume දෙන්න. ඊට පස්සේ next දීලා finish දෙන්න. යාළුවනේ ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ data වලට සහ partition වලට කිසිම ප්‍රශ්නයක් නොමැතිව Tiny11 පාසුවෙන්ම run වෙනවා. ඉතින් මේ වගේ කිසිම USB pen drive එකක් නොමැතිව පාසුවෙන්ම Tiny11 සහ Windows dual boot කරගන්න මේ steps step by step අනුගමනය කරන්න. ඒ වගේම ඔයාගේ Windows backup file එකක් තියාගන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ data වල ආරක්ෂාවට. ඒ වගේම තමා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories